හලෝ ගයිස්, කොහොමද? වෙල්ඩින් ප්ලාන්ට් බලන ඔයාලට අපේ ගාව තියෙනවා ඇම්පියර් 225 මිනි වෙල්ඩින් ප්ලාන්ට් එකක්. මේක ලේසර් බ්‍රෑන්ඩ් එකෙන් තමයි තියෙන්නේ. මේක ඔයාලට 12 කුර නන් ස්ටොප් පාස්ස ගන්න පුළුවන්. මේක වෙනවා රුපියල් 14900ක්. එහෙනම් බලමු අපි මේ ප්ලාන්ට් එක කොහොමද කියලා. ප්ලාන්ට් එක බැලු බැලමට මෙන්න මේ වගේ බොහොම උඩු කූටි ප්ලාන්ට් එකක්. අනිත් ප්ලාන්ට් එක බලනකොට එතකොට මේක අර සාමාන්‍යයෙන් උඩක වුණත් වැඩ කරන කෙනෙක්ට, ඒ කියන්නේ වහලයක් වගේ එක වුණත් වෙල්ඩින් වැඩ කරන කෙනෙක්ට ඉතා පහසුවෙන් අරන් යන්න පුළුවන්. මේක කරේ වුණත් එල්ලගෙන තමන්ගේ වෙල්ඩින් වැඩ ටික පහසුවෙන්ම කරගන්න පුළුවන් විදිහට තමයි ප්ලාන්ට් එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ ප්ලාන්ට් එකට මීට අමතරව අපිට හම්බ වෙනවා මේ ප්ලාන්ට් එකත් එක්ක මෙන්න මේ වගේ මේ වෙල්ඩින් හෝල්ඩර් එකකුයි, මේ වගේ අර්ත් එකකුයි, ඊට අමතරව මෙන්න මේ වගේ ප්ලාස්ටික් වලින් හදපු වෙල්ඩින් ෂීල්ඩ් එකක් හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ පොඩි කුඩා ප්‍රමාණයේ බ්‍රෂ් එකක් තමයි මේකට ලැබෙන්නේ. එතකොට මේ ප්ලාන්ට් එක ගන්න කාට හරි අදහසක් තියෙනවා නම් අපිට කතා කරන්න පුළුවන්. අපි නම්බර් එක මේ වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒ නම්බර් එකට අපිට WhatsApp එකක් හරි කෝල් එකක් දීලා මේ ප්ලාන්ට් එක ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා ලංකාවේ ඕනම තැනකට. ඔයාගේ නම, ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් එක දුන්නොත් අපි ඒ තැන් වලට ඉතා පහසුවෙන් ඩෙලිවර් කරලා දෙනවා. එතනට ආවට පස්සේ ඔයාලට සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම අපි වාරික වශයෙන් ගන්න කස්ටමර්ස්ලාට කොකෝ පේමන්ට්, පේසි මින්ට් පහසුකම් තියෙනවා නම් ඒ පහසුකම් යටතේ ගන්න පුළුවන්. ඒ අපේ ඒ දාලා තියෙන ෆෝන් නම්බර් එකට කතා කරලා ඒක වැඩි විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි.